කොහොමද ඔයගලන්ට ඔන්න පර්ල් වයිට් කොලජන් එක බීලා ලස්සන වෙච්ච නංගි කෙනෙක්ගේ තවත් ලස්සන ෆීඩ්බැක් එකක් අරගෙන තමයි ආවේ. ඉතින් මෙන්න මේ ඉන්නේ නංගි. ඒ නංගි මට දාලා තියෙනවා මැසේජ් එකක් දාලා තියෙනවා. ඊට පස්සේ ආ වොයිස් එකකුත් දාලා තියෙනවා. ෆොටෝස් දෙකකුත් එවලා තියෙනවා. බලමු ඒ නංගි මොකද්ද කියන්නේ කියලා. අනේ ඔයාට thank you අනේ හැමෝම අහනවා මොනවා හරි ගානවද කියලා. දැන් ලස්සනයි කියලා. මං කොලජන් එක අරන් මාසෙකට පස්සේ තමා බොන්න ගත්තේ. දැන් ඒක බොනවා තාම දවස් 3යි. අකේත් හැමෝම කියනවා කෙට්ටු වෙලා මං ලස්සන වෙලා කියලා. ඉතින් බලන්න මේ නංගි කොච්චර සතුටින්ද ඉන්නේ කියලා මේ කොලජන් එක බීලා එයා ඊට පස්සේ මට වොයිස් එකක් දාලා තියෙනවා. මේ මම වැස්ලින් චුට්ටක්වත් ගාපු කෙනෙක් නෙවෙයි. මටම බලන් ඉන්න බැරුව මම ඔහේ මහත් වුණා, කළු වුණා. ඊට පස්සේ තමයි මං අකයි කොලජන් එක ඕඩර් කරේ. මං ඒක බීලා අදට දවස් 3යි. ඉතින් මං ඔව් දවස් 3යි. ඉතින් අනේ අදට මේ පාරේ ගියත් හැමෝම වගේ අහනවා කෙට්ටු වෙලා සුදු වෙලා මොනවද කරන්නේ ඔයා, මොනවද ගාන්නේ මොනවද බොන්නේ කියලා. ඉතින් මට ගොඩක් සතුටුයි මේ එක ෆොටෝ එකකවත් එඩිට් නෑ අකේ බිෆෝර් ආෆ්ටර් ෆොටෝ දෙක දාලා තියෙන්නේ. මේ අනේ පාරේ යන්න බෑ හැමෝම අහනවා ඔයා ලස්සන වෙලා දැන් මොනවද කරන්නේ කියලා. මට සතුටුයි හොඳේ thank you ඔයාට. ඕනි කෙනෙක්ට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ ෂු බියුටි එක මේ හයිලි රෙකමන්ඩ් කරනවා මං. ඉතින් නංගි thank you so much. ඔයා මට ඔයාගේ රිසල්ට්ස් එක ගැන ෂෙයා කරගත්තා. ඉතින් ඒක අනිත් අයටත් දැනගන්න මං ඔන්න ෂෙයා කරා. ඉතින් ඔයාට ගොඩක් ස්තුතියි ඔයාගේ රිසල්ට්ස් එක ගැන මට ඒ විදිහට කිව්වට. ඉතින් ඔයාලටත් පුළුවන් ඒ නංගි වගේ ඇඟ ලස්සනට ෂේප් කරගෙන ස්කින් එක ලස්සන කලර් එකක් අරගෙන ලස්සනට ඉන්න.